මම අද පෙන්වන්න යන්නේ කොහොමද බීෆ් ලිවර් එක සැරට කලුවට හදාගන්නේ කියලා. මේක අපි හැමතිස්සෙම ලංකාවේ කන දෙයක්නේ. ඉතින් අපි බලමු ලීසියෙන් මේක හදන්නේ කොහොමද කියලා. මම මෙතන ග්‍රෑම් 500ක් බීෆ් ලිවර් එක අරගෙන තියෙනවා. ඉස්සෙල්ලම වරලි කරි පවුඩර් එක වලගේ මස් කරි පවුඩර් එක, ඒකට chili powder තව ටිකක් එකතු කරලා, අතට ගරම් මසලා ටිකක් එකතු කරලා ඒක dry roast කරගන්න. පුච්ච ගන්න එපා. පුච්චුණා තිත්තක් එනවා. නිකන් මද ගින්නේ වගේ කරගෙන ටක් ගාලා ඒක ගානට ආපු ගාම මේ මාරු කරලා ඒක හොඳට නිවෙනකම්ම ආපහු පොඩ්ඩක් මේව කරන්න. නැත්නම් තවත් ඒක රෝස්ට් වෙන්න ගන්නවා. ඒක නිසා හොඳට මේව කරන් ඉස්සෙල්ලා මම මේකට අරන් තියෙන්නේ මීට් කරි පවුඩර් එක තේ හැඳි එකමාරයි, ගරම් මසලා මේස හැඳි 3 කාලයි, chili powder වලට කැමති ප්‍රමාණයකට දාගන්න. මම අරන් තියන්නේ භාගයක් විතර. ඉතින් ඔයාලා කැමති විදිහකට ඒක දාලා වලගේ මේක හදාගන්න. powder එක ඉස්සෙල්ලාම ඉතින් භාජනයකට තෙල් චුට්ටක් දාලා ඉඟුරු තේ හැන්දක් විතර, ඊට පස්සේ සුදු ලුණු තේ හැන්දක් විතර හොඳට චීනියට කපාගෙන, ඊට පස්සේ ලුණු ඒකත් තේ හැන්දක් විතර හොඳට චූටියට කපලා, ග්‍රීන් චිලි වලට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. ඊට පස්සේ කරි ලීව්ස් කරි පිංචක් වල, ඊට පස්සේ රම්පේ කොළ චුට්ටක් දාලා මේ ඔක්කොම ෆ්‍රීස් කරපුවම මම අරන් තියෙන්නේ රම්පේ කරි පිංචයි. මට ෆ්‍රෙෂ් නෑ මෙහි. ඊට පස්සේ ඒකට කාඩමම් පවුඩර්, සිනමන් පවුඩර්, ක්ලෝව් පවුඩර් ඔය තුනෙන්ම චුට්ට හතරෙන් එකක් වගේ මම හැමතිස්සෙම ඒවා කුඩු වලින් දාන්නේ. මොකද ඒවා අතකොට ඔක්කොම මට පාවිච්චි කරන්න පුළුවන් නිසා, විසි කරන්න ඕනේ නැති නිසා ඔක්කොම කුඩු වලින් දාන්නේ. ඒවා ගොඩක් ගුණයි. ඊට පස්සේ ඒක චුට්ටක් බැදුනට පස්සේ අර ලිවර් එක හිමීට එකතු කරන්න කඩා ගන්න එපා. ඒක පෙති කපලා හිමීට එකතු කරගන්න. හිමීට හැන්දකින් බොහොම හිමීට ඒක කලවම් කරගන්න, නැත්නම් ඒක කැඩෙන්න බලනවා. ඊට පස්සේ ඒකට ලුණු චුට්ටක් එකතු කරන්න. පස්සේ අපි ලුණු බලලා දාගමු. ඊට පස්සේ විනාගිරි මේස හැඳි 2ක් එකතු කරන්න. ඒකත් එකතු කරලා අපි සෝයා සෝස් එක මේස හැන්දක් එකතු කරන්න. මේක දැන් අපි මද රස නෙමෙයි, ඊට වඩා මැද රස්නේ වගේ මීඩියම් හීට් එකේ හිමීට උයන් පොඩ්ඩක් වෙලා විනාඩි 5ක් විතර උයාගෙන, ඊට පස්සේ අර රෝස්ට් කරගත්තු කරි පවුඩර් එක තියෙන්නේ ඒකත් එකතු කරන්න. ඒකත් එකතු කරලා හිමීට කලවම් කරගෙන චුට්ටක් ඉදුණට පස්සේ නම් මේක හයි වෙනවා ඇත්තටම. ඊට පස්සේ මේකට වතුර එකතු කරන්න එපා. මේකෙම තියෙන අර ලික්විඩ්ස් ඔක්කොම ඇවිල්ලා ඒ ඉදුණාම හොඳටම ඇති. ඕනෙම නම් විතර වතුර කෝප 8න් එකක් වගේ චුට්ටක් එකතු කරන්න. මොකද මේක ගොඩක් වෙලා ඉදෙන්න ඕන එකක් නෙමෙයි. හරි ඉක්මනට ඉදෙනවා. හරිම ඉක්මනට උයා ගන්න පුළුවන් එකක්. ඊට පස්සේ අන්තිමට මම ලොකු ලුණු ගෙයකින් භාගයක් විතර, ඊට පස්සේ තක්කාලි ගෙඩියක් වගේ එකතු කරලා තව විනාඩි 10ක් විතර මං උයන් ඒක ඉදෙන්න තිබ්බා. වතුර මුකුත් දැම්මේ නැවට පේනවනේ. ඒකෙන්ම වතුර ඇවිල්ලා ඊට පස්සේ විනාඩි 10කට පස්සේ ගානිෂ් කරලා මේක රස්නෙන් අයින් කරගන්න අරගෙන අපිට කන්න පුළුවන්. ඉතින් මේක හරිම ලේසි හදන්න. ගොඩක් වෙලා යන්නෙත් නෑ. ඔයාලා මේක හදලා බලන්න මේ විදිහට. ඉතින් හදලා බලලා මටත් කියන්න. මගේ channel එකත් එක්ක ඔයාලා එකතු වෙලා නැත්තම් දැන් එකතු වෙන්න. ඉතින් ඔයාලා ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.